මේ එක එක අංස යටින් දිවෙන ප්‍රධාන තර්කය මොකක්ද? ප්‍රධාන තර්කය තමයි මේ රටේ ව්‍යවස්ථාවෙන් පිට අපිට කිසිම එකගත්වයකට යන්න බෑ. ඒ ඉතාම පැහැදිලි. මේ රටේ රූල් ඔෆ් ලෝ නීතියක් තියෙනවා. විධායකයේ ව්‍යවස්ථාදායක අධිකරණය කවුරුණු හිටියත් අවසානයේ ව්‍යවස්ථාව තමයි ප්‍රධාන වෙන්නේ. රටක රූල් ඔෆ් ලෝ නීතිය තියෙනවා නම් ඒ එක එක්කෙනාගේ එළඹුමලට අමතරව ඒවා යටත් වෙනවා ව්‍යවස්ථාවට සහ ඒ නීතියට. ඒ ඉන්දෝ ලංකා ගිවිසුම යටතේ 13 වෙනි සංශෝධනය ගෙනාවා. 13 සංශෝධනය ගෙනාවට ඒක නීතියට කෙලිමපත් වුණේ නැහැ. උසාවියට ගිය අභියෝගයක් ඉදිරිපත් කරා උසාවියට. ඊට පස්සේ උසාවිය ෆුල් බෙන්ච් එකක් 9 දෙනෙක් ඉඳලා 5-4 තමයි මේක නීති, ඒ කියන්නේ රෙෆරෙන්ඩම් එකක් නැතුව ජනමත විචාරණයක් නැතුව 3-2 ඡන්දයකින් සම්මත කරන්න පුළුවන් කියලා උසාවිය තීන්දුව කෙරුවට පස්සේ තමයි මේ පාර්ලිමේන්තුව ඒක සම්මත කරලා නීතියක් බවට පරිවර්තනය කරේ. එහෙනම් අපි හොඳට මතක තියාගන්න ඕනේ මොන මොන ගිවිසුම් වලට ගියත් අවසානයේ අපිට සිද්ධ වෙනවා අපි සිද්ධ කළ යුතුයි ව්‍යවස්ථාවේ ආධිපත්‍යය. ඒක ඉතාම පැහැදිලිව අපි මාර්ගපන් මැතිතුමාගේ නායකත්වයෙන් ගිය මණ්ඩලය මගේ හිතේ පළවෙනි වතාවට පැහැදිලි කෙරුවා, ලිඛිතව දැනලා දීලා තියෙනවා. We'll be right back.